හැබැයි ඒක වෙලා යයි ඕනේ. කමක් නෑ, කමක් නෑ, අපිට වෙලා තියෙනවා. අපි වෙන ප්‍රෝග්‍රෑම් එක කැන්සල්. බය වෙනවද? ඇයි ඒ? හොල්මන්. කමක් නෑ ඔයා කියන්න. මම බොහොම බය වුණා. මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මන් කර මාව හසු වුණා. මම බොහොම බය වුණා. මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මන් මාව හසු වුණා. මම උත්සවයකට ගියා සින්දු කියන්න. මම ආපසු එන්න ලැබුණා ජාමේ 12ට. මම බැහැලා පාරට හැරුණා කනත දෙසට. මගේ ගිටාර් එක අතට අරගෙන යන්නේ යනකොට ෂොක් එකක් ඇසිලාම ආපසු බලන එකලට කළු බල්ලෙක් ඇඟට වැන්නානේ බුරාගෙන මට. මම හැරිලා පස්සට ආපසු දුවන එකලට කළු මිනිහෙක් කුසට හිටියනේ පාරේ හරහාට. හොඳ නෑ පාරේ නටන්න. අපි යමුකෝ එහාට. ගිය මිනි කනත්තට. ගිය මිනි කනත්තට. හරි. පොඩ කියන්න, පොඩ කියන්න මේ. එයා පටන් ගන්න කලින් කිව්වා. මළමිනි නැගිටලා එනවා. හරි විවාන් හරි අප්පුඩි. සුදු එපා නටන්න. අපි යමුකෝ ගෙදරට. අපේ අම්මා හොයන්න ආදර වේවි හරියට. මම මෙහෙම කිව්වම ඈ පැන්න අහසට. හූ කියාගෙන නැවතත් පැන්න පොළවට. හරි ඔව්. පොඩ ඉන්න විවාන් අහන්නකෝ. අපි විවාන්ට අප්පුඩියක් ගහමු ඉස්සෙල්ලා. හරිනේ. හැබැයි තව ටිකක් හරි තව තියෙනවා, තව තියෙනවා. තියෙනවා. එනවා බයට. ඇගේ දත් දෙකත් දිගයි ඇස් දෙක ගිනි ගොඩක් වගේ. මම පැන්න අහසට ගිටාර් එක ගත්තු දෙයකට දුන්නා ඔළුවට ගිටාර් එක කෑලි හැලෙන්න. මේ ශබ්දය ඇසිලා කුර කරුවා නැගිටලා මට වතුර පොවලා ගැස්සුවා ගෙදර ගිහිල්ලා. අයියෝ. මේ විස්තරේ අහලා අපේ අම්මා බය වෙලා මට බලියක් කරලා ගත්තා මාව බේරලා. මම බොහොම බය වුණා. හරි..